ළමා පරපුර කියන්නේ මේ ලෝකෙ අනාගතයයි අපේ දරුවන්ගේ අයිතිවාසිකම් සුරකිමින් ළමා ලෝකය රැගගැනීම අපගේ වගකීමක්. ලෝකයේ රටවල් බොහෝමයක් එකතු වෙලා දරුවන්ගේ අයිතිවාසිකම් රැකගන්න හඳපු ලියදිල්ල තමයි එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් සෞමුතිය කියලා කියන්නේ. අපේ ශ්‍රී ලංකාවත් එහි කොටස්කරුවෙක්. පයක් සැකක් නැතුව ජීවත් පෙන්න්න. ඉපදෙනකොටම නමක් වගේම ජාතියක් හිමි කරගන්න තමටටම කියලා පවුලක් හරි ඒහා සමාන විකල්ප රැකවරණයක් හරි ලබන්න ඉගෙනගන්න ලෙඩක් දුකක් උනහම බෙහෙත්ගන්න සෞඛ්‍ය සේවා ලබන්න වගේ තවත් ගොඩක් අයිතිවාසිකම් සමාජයක් තුළ හැම දරුවෙක්ටම ලැබෙන්න්න ඕනි කියලා අද වෙනකොට මුළු ලෝකයෙන් පිළියාරගෙන තියෙනවා ඒ විතරක් නෙවෙයි ළමයින් මෙහිකාරකනයදවීම ළමයින් විකිනීම ළමයින්ට ලිංගිකව මානසිකව හෝ ශාරේරිකව හිරිහැර කිරීම වගේ දේවල්වලින් ආරක්ෂාවෙලාඉන්නත් දරුවන්ට අයිතියක් තියෙනවා අපේ රටේ නීතිපද්ධතිය තුළ ළමා අයිතිවාසිකම් වලට ලැබෙන්නේ සුළු ඉඩක් අයිතිවාසිකම් කඩවීමකදී ළමයකුට මානසිකව හෝ සමාජයේයව උදෞ්ගන්න තිබෙන ඉඩ හරිම අඩොයි. සාධාරණයක් වුුණොත් නීතියෙන් උදව්ගන්නත් නිසි ආරක්ෂාව ලබන්නත් නිකරුණේ රඳවා තබා ගැනීම්වලින් නිදහස් වෙන්නත් ළමයින්ට අයිතියක් තියෙනවා අපේ රටේ දුර පැහැර ගම්වල වෙසෙන ළමයින්ගේ අයිතිපාසිකම් ගැන හර හැටි දැනුවත් කිරීමක් සිදුවෙන්නෙත් නැ අපේ ලබා නිවාසවල ඉන්න ගොඩක් ළමයින්ගේ එක දිමව්පිය හරි ජීවත් වෙනවා දුප්පත් කමට නිසා විතරක් නෙවෙයි හොඳ පවල් ජීවිතයක් ගෙනියන්න උදෞ් කරන ආයතන අපේ රටේ අඩු නිසාත් මේ විදිහට දරුවන්ට තමන්කෙම කියලා පෞු්ලක ආදරය හා රැකවරණය ලබන්න තියෙන අයිතිය නැතිවෙලා තියෙනවා අපේ දරුවකෝ නීතිය ඉදිරියේ වැරදිකාරයෙක් වඋුනොත් හරේ අපයෝජනයට ගොදුරුවුණොත් හරි ඒ නිසා වෙන අප කේර්තිය නිසා ඒ දරුවට නිදහස් අධ්‍යාපනය ලබන්න විතරක් නෙවෙයි හරි හැටි සෞඛ්‍ය සේවාවක් ලබාගන්නත් තියෙන අයිතිවාසිකම ගොඩක් අඩුවෙනවා. ළමුන්ගේ ආරක්‍ෂාවට නීති රෙබුලාසිවල පැනවීම වගේම ළමා අයිතිවාසිකම් ගැන පුරවැසියන් දැනුවත් කිරීමත් රටක යහ පැවැත්මට අවශ්‍යම වෙනවා. ළමා පරපුර වෙනුවෙන් දීත්තිමත් අනාගතයක් නිර්මාණය කිරීමට කැපවී සිටින ආයතනයක් විදිහට අපි තවත් විද්වතුන්ගේ වගේම නීතිවේදීන්ගේ දායකත්වයක්ත් ඇතුව. එලබෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේදී. මූලික අයිතිවාසිකම් පල්ච්ෂේදයට නමා අයිතිවාසිකම් ඇතුළත් කළ යුතු යැයි යෝජනාාවලියක් ගෙන ආවේ. මේ නිසයි. අපේ දරු පරපුර වෙනුවෙන් යහපත් වෙනසක් ගෙන ඒම සඳහා ළමා අයිතිවාසිකම් පිළිබඳව වගන්තියක් නොදුරු අනාගතයේදීම සම්මත වෙතයි. අපි පලාපොරොත්තුවන්නිමු.